ඉතින් යාළුවෝ ඔන්න වෙනදා වගේම අදත් ඔයගොල්ලෝ ආදරයෙන් සාදරයෙන් මගේ YouTube channel එකට පිළිගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මම මෙතන දාලා තියෙන ෆොටෝ එක. ඉතින් ඔයගොල්ලන්ට මේ වගේ ලස්සන ෆොටෝ එකක් හදාගන්න ඕන නම් මේ වගේ ලස්සන mockup design එකක් හදාගන්න නම් මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න. ඒ වගේම තමයි ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක subscribe කරන්න. ඒත් එක්ක මෙහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න. මොකද මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට SNN ගෙන්න ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි යමු වැඩි වෙලාවක් ගන්න නැතුව වීඩියෝ එකට. ඉතින් ඔන්න ඔයාට ඉක්මනටම පහසුවෙන්ම මේ විදිහට හදා ගන්න පුළුවන්. ඔයාත් මුලින්ම කරන්න ඕනේ ඔයා මුලින්ම Pixel app කියන app එක Play Store එකට ගිහලා ඔයා download කරගන්න. මම කලින් වීඩියෝ එකේ දැම්මා link එක කොහොමද download කරගන්නේ කියලා. ඉතින් මම දැනටමත් Pixel app එක download කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන Pixel app එක තියෙනවා. ඉතින් මේ new text කියන එක ඔයගොල්ලෝ මෙතනින් delete කරගන්න. delete කරගෙන මෙතන ඔයගොල්ලන්ට පේනවා මෙතන උඩ තිත් තුනක් තියෙනවා. එතෙන් ගිහලා ඔයා image size කියන එකට යන්න. ඊට පස්සේ මෙතන තියෙන මේ preset කියන custom කියන එක මෙතනින් මම දා ගන්නවා YouTube thumbnail කියන දාලා මේක ඕකේ කරගන්න. ඊට පස්සේ ඔන්න size එක වෙනස් වුණා. ඉතින් අපි කලින් වීඩියෝ එකේ කිව්වා වගේම ඔයගොල්ලන්ට mockup design එකට ලස්සන photos මේකට add කරගන්න ඕනේ. ඉතින් මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති උඩින් තියෙනවා ධන ලකුණ. ඉතින් මෙතන ගිහලා මේ from gallery කියන එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් photos මේකට දාගන්න. ඉතින් මම download කරගත්ත ෆොටෝ ටිකක් තියෙනවා. ඉතින් ඒ download කරගත්ත ෆොටෝ වලින් මම කැමති photos මේකට දාගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් add කරගන්න. මෙන්න මේ විදිහට ඔන්න මම මේ ෆොටෝ එක ගන්නවා. ඉතින් දාලා මෙන්න මේ විදිහට අපිට කැමති තැනකට තියලා මේක මේ විදිහට adjust කරගන්න පුළුවන්. ඉතින් ඔයා කැමති විදිහට මෙහෙම දාගන්න. ඊට පස්සේ මම තව පොයකට ෆොටෝ එකක් add කරගන්නවා. හරි මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට මේක ඕන adjust කරගන්න පුළුවන් අඩු වැඩි කරලා. ඉතින් මේ විදිහටම add කරලා දෙන්න දාලා මේක size එක අපි පොඩ්ඩක් අඩු කරලා මෙන්න මේ විදිහට මෙන්න මේ විදිහට තියාගමු. ඊට පස්සේ අපි මේකට තව ෆොටෝ එකක් add කරගන්න. ඉතින් මම මේකට මෙන්න මේ ෆොටෝ එක add කරගන්න. ඉතින් ඒකත් මේ විදිහට අරගෙන size එක ටිකක් අඩු කරලා මෙන්න මේ විදිහට තියාගන්න. මට ඉතින් හිතෙනවා මට මේ pictures ටික දැම්මට පස්සේ මේක ලස්සනයි කියලා. ඉතින් ඔයගොල්ලෝ ඊළඟට කරන්න ඕනේ මෙන්න මෙතන තියෙනවා උඩ layer මෙන්න මේ උඩ ටික් කරලා මේ පල්ලෙන් තියෙනවා මෙන්න මේක උඩ ටික් කරන්න. ඊට පස්සේ මේ ඔක්කොටම හරි ලකුණ දාන්න. දාලා මෙන්න මෙතන march සලකුණ තියෙනවා. මෙන්න මෙතන ඔයාගෙන් අහනවා are you sure you want to match the selected object. ඉතින් ඔයා මේක ඕකේ කරන්න. ඔයාට එතකොට ආයෙත් මේ layer එක උඩ ටච් කරන්න. දැන් ඔයාට පේනවා ඔයා ඇඩ් කරපු ෆොටෝ ටික ඔක්කොම එකට එකතු වෙලා එකක් විදිහට මේ විදිහට හැදිලා තියෙනවා. ඉතින් හරි. දැන් අපි මේ ෆොටෝ එක අපේ gallery එකට download කරගමු. මොකද අපි mockup design එක කරන්නේ Pixel app එකකින් නෙවෙයි. ඒක වෙනත් app එකකින් කරන්නේ Photopia කියන එකකින්. ඉතින් අපි ඒක online කරන හින්දා අපි මේක gallery එකට download කරනවා. ඉතින් ඔයාලට මෙතන පේනවා මෙතෙන් ගිහලා මේ save image කියන එක දෙන්න. දුන්නාට පස්සේ මෙතන custom කියන එකට ඔයගොල්ලෝ ultra කියන එක දෙන්න. එතකොට ඔයගොල්ලෝ ෆොටෝ එක ලස්සනටම හොඳම quality එකකින් download කරගන්න පුළුවන්. ඉතින් මෙතන save to gallery කියලා තියෙනවා. save to gallery දෙන්න. ඔන්න ෆොටෝ එක gallery එකට save වුණා දැන්. හොඳයි හරුණ. ඔයා මේ විදිහට හදාගත්තට පස්සේ ඔයා ඊළඟට මම පල්ලෙහා link එක දාලා තියන්නම්. ඉතින් ඔයා මේ link එකට යන්න මෙන්න මේ වගේ Photopia කියන interface එකට ඔයාව අරගෙන යයි. ඉතින් මේ විදිහට online ඔයාට ෆොටෝ එක edit කරගන්න පුළුවන් interface එකට ඔයා අරගෙන යනවා. ඉතින් ඔයා මේකට ඇවිල්ලා මෙන්න මේ file කෙනෙකුට touch කරලා open කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන file එනවා ඔයාට. ආවට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතන ගිහලා downloads වලට ගිහිල්ලා ඔයා file download කරගත්ත මෙන්න මේ file එක මෙතන ගන්න. ඉතින් මේ ආවට පස්සේ ඔයා ආයෙත් මෙන්න මේ layer කියන එකට යන්න. ගිහිල්ලා smart object කෙනෙකුට touch කරලා මේ open කියන එකත් click කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මොකක් හරි මෙතන වෙනසක් වුණා කියලා. ඉතින් ආයෙත් අපිට තියෙන්නේ මෙන්න මේ file කියන එකට ගිහිල්ලා open and place වලට ගිහින් file වලට යන්න. ගිහිල්ලා මෙතනින් image වලට ගිහිල්ලා ඔයා හදාගත්ත pixel lab වල
ඉමේජ් එකක්. ඉතින් මෙන්න මේ ඉමේජ් එක මේකට ලෝඩ් වෙන්න දෙන්න. හරි. මෙන්න මේ විදිහට ලෝඩ් වුණාට පස්සේ ඔයාලට මේක ඇඩ්ජස්ට් කරලා හදා ගන්න පුළුවන්. ඉතින් මම හදන්න යන්න ඔහොම තියලා මෙන්න මෙතන තියෙනවා ලේයර් එකක්. ඉතින් එතෙන් ගිහිල්ලා මෙන්න මේ අකුරු ටික තියෙනකොට එකපාරට ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ යටින් තියෙනවා ඩස්ට්බින් එක. ඒක මම කරපුවාම ඩස්ට්බින් එකට දැම්මට පස්සේ ඒ අකුරු ටික මෙන්න මේ විදිහට අයින් වෙලා යනවා. හරි. මේ විදිහට අයින් වෙලා ගියාට පස්සේ ඔයා ආයෙත් මේ ෆයිල් කෙනෙකුට ගිහිල්ලා ස්මාර්ට් ඔබ්ජෙක්ට් සේව් මෙන්න මේ විදිහට සේව් කරගන්න. ඊට පස්සේ ඔයාලට තියෙන පුංචි දෙයයි මෙන්න මේ අපි දාගත්ත මේකට මෙන්න මේ විදිහට දැම්මහම ඔටෝ මේක හැදෙනවා. ඊට පස්සේ ඔයාලට මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මේකට තියලා. ඉතින් ඔයාලට ඕන සයිස් එකකට මෙන්න මේ විදිහට ඇඩ්ජස්ට් කරලා හදා ගන්න පුළුවන්. හරි. ඔන්න ඉතින් මේ විදිහට හැදුනා. ඉතින් අපිට දැන් පුළුවන් මේක සේව් කරගන්න. මෙතනින් ෆයිල් වලට ගිහිල්ලා export as කියන එකට ඊට පස්සේ මේ jpg කියන එක දුන්නාම මෙන්න මේ විදිහට quality එක අහනවා. ඉතින් ඔයා quality එක 100ක් දීලා save click කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට download කියලා එනවා. ඔන්න download කරාට පස්සේ මම open කරලා පෙන්නන්නම්. ෆොටෝ එක කොහොමද හැදෙන්නේ කියලා. මෙන්න මේ විදිහට ලස්සන ෆොටෝ එකක් ඔයාලට හදා ගන්න පුළුවන්. ඉතින් යාළුවෝ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, ඒ වගේම යාළුවන්ට බලන්න share කරන්න. ඒ වගේම තමයි ඔයා මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් ඒක subscribe කරන්න. එතන මෙහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න. මොකද මම අලුතෙන් වීඩියෝ එකක් දැම්මහම ඒක ඔයාට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාට සුබ දවසක්.